සුබ උදෑසනක් සියලු දෙනාටම. තරුණ ශක්ති වෘත්තීය අධ්‍යාපන හා නිපුණතා පුහුණු ආයතනයේ 77 වන ඉංග්‍රීසි ඩිප්ලෝමා පාඨමාලාවේ නොමිලේ පවත්වපු දේශනය පුතේ අපි මාර්තු 5 වෙනිදා ආරම්භ කරා. එදා දේශනය පැවැත්වුවා. එහිදී අපි පාඨමාලාව සිදුවෙන ආකාරය සම්බන්ධව තමයි ඔබට විශේෂයෙන්ම දැනුවත් කරේ. පාඨමාලාව ආරම්භයේ සිට අවසානය දක්වා කොහොමද වෙන්නේ? ඒ වගේම ඔබට සහතික පත්‍ර ලැබෙන්නේ කොහොමද කියන එක සම්බන්ධව එදා දවසේදී අපි සාකච්ඡා කරා. ඉතින් අද දවසේ තමයි අපිට දේශනා ආරම්භ කරන්න තියෙන්නේ. ඉතින් අද ඉඳලා තමයි අපිට දේශනා ආරම්භ කරන්න තියෙන්නේ. ඉතින් මේ දිනවල ඔබට ලියාපදිංචි වීමේ අවස්ථාව තමයි ලබා දීලා තියෙන්නේ. මේ වෙද්දි පුතේ පාඨමාලා ගාස්තුව ගෙවලා ලියාපදිංචි වුණ දරුවන්ට නිබන්ධන ලබා දීම සිදු කරලා තියෙනවා. ඒ වගේම ඔවුන්ව වෙනමම WhatsApp group එකකට සම්බන්ධ කරලා තියෙන්නේ. මේ ගෲප් එකෙත් ඇතිවා ලියාපදිංචි වුණ දරුවෝ ප්‍රශ්නයක් නෑ. ඔවුන් මේ ගෲප් එකෙන් අයින් වුණාට කියලා ප්‍රශ්නයක් නෑ. මොකද ඔවුන්ව වෙනම ගෲප් එකට සම්බන්ධ කරලා තියෙන්නේ. ඉතින් තාම ලියාපදිංචි වුණේ නැති අයට අවස්ථාව තියෙනවා පුතේ මේ සැරේ ඩිප්ලෝමා පාඨමාලාව සඳහා සම්බන්ධ වීමට. පාඨමාලා ගාස්තුව ඒ කියන්නේ සම්පූර්ණ කෝස් ෆී එක 5000. සමහරු ප්‍රශ්න අහලා තිබ්බා මාසයකටද කියන එක නෑ පුතේ, සම්පූර්ණ කෝස් ෆී එක. ඒ කියන්නේ මාස දෙකේම දේශන කටයුතු වලට සහ සහතික පත්‍රය ඔයාගේ අතට ලැබෙනකන් තමයි මේ සම්පූර්ණ ගාස්තුව කියලා කියන්නේ. වෙන කිසිම අමතර අය කිරීමක් නෑ. ඉතින් ඒ පාඨමාලා ගාස්තුව ගෙවලා ඔබට ලියාපදිංචි වෙන්න පුළුවන්. අපි ඔබට ගිණුම් අංක කීපයක් ලබා දීලා තියෙනවා. ඒ ඔබට පහසු එකකට ගෙවීම් කරන්න පුළුවන්. ගෙවලා WhatsApp කරන්න තියෙන ස්ලිප් පත ඒ අදාළ නම්බර් එකට. ඒ වගේම තමයි පුතේ දේශන වලට සම්බන්ධ වෙන්න බැරි වුණොත් කිසිම ගැටලුවක් නෑ. ලයිව් ක්ලාස් එකේ රෙකෝඩින්ග්ස් අපි හැමදාම ලබා දෙනවා. ඔබට හැමදාම ලයිව් ක්ලාස් එකේ රෙකෝඩින් එක ගන්න පුළුවන්. පාඨමාලා ඉවර වෙනකන් ඕන තරම් ඔයාට ඒක නැරඹීමේ හැකියාව තියෙනවා. ඒ නිසා මේක බොහොම මුල ඉඳලා පිළිවෙලට යන ඩිප්ලෝමා පාඨමාලාවක්, රජයේ ලියාපදිංචි ආයතනයක්, එහා සම්බන්ධ වෙන එතකොට සර්ටිෆිකේට් එක ඩිප්ලෝමා සහතික පත්‍රය ඉතාමත් පිළිගැනීමක් තියෙන සහතික පත්‍රයක් තමයි ඔබට ලැබෙන්නේ. නිසා මේ අවස්ථාව මග හැරව ගන්න එපා. ඔබට මේ සැරේ කණ්ඩායම සඳහා සම්බන්ධ වීමේ අවස්ථාව තියෙනවා.